අයිබෝන් මේ අපේ ඩේටාබේස් මැනේජ්මන්ට් සිස්ටම් වීඩියෝ සීරීස් එකේ 26 වෙනි වීඩියෝ එක. මේ වීඩියෝ එකෙන් මම අපේ question set 26 එක කතා කරන්න බලාපොරොත්තු වෙනවා. එතකොට මේ වීඩියෝ එකේදී අපි SQL queries වල sum කියන function එක ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් අපි යන් දැන් වීඩියෝ එකට. අපිට පළවෙනි question එකේදී හම්බෙලා තියෙනවා ඒකේදී අහලා තියෙනවා අපෙන් find the sum of the marks obtained by Amanda Moses in all the subject of the first term. එතකොට අපිට කියනවා මෙතන Amanda Moses කියන ස්ටුඩන්ට් ෆස්ට් ටර්ම් එකේ all subject වලට අරන් තියෙන මාක්ස් වල සම් එක හොයන්න කියලා. ඒ කියන්නේ එකතුව. එතකොට අපිට පුළුවන් work bench එකට යන්න මම මෙතන ටයිප් කරගන්න අපේ query එක. එතකොට අපිට පුළුවන් මෙතන කියන්න select එකතුව හොයන function එක තමයි sum කියන්නේ. එතකොට අපිට පුළුවන් sum කියලා ටයිප් කරගන්න. එතකොට brackets ඇතුලේ අපිට පුළුවන් මාක් කියන කොලම් එක දෙන්න. මාක් කියන මාක්ස් තමයි අපිට මෙතන හොයන්න කියන්නේ. එතකොට අපිට කොලම් එකට නේම් එකක් දෙන්න පුළුවන්. මම දෙනවා total marks කියලා කොලම් එකට නේම් එකක් දෙනවා. එතකොට පුළුවන් මෙතන from student exam mark report table එකෙන් ඒකට මම inner join කරගන්නවා exam term table එක. අපිට කියන්න පුළුවන් student exam mark report table එකේ exam term id එක සමානයි exam term table එකේ term id එක. ඒ වගේම අපිට inner join කරගන්න මෙතන student table එක. එතකොට එතනදී අපිට කියන්න පුළුවන් student exam mark report table එකේ student index number එක සමානයි student table එකේ index number එක. ඊට පස්සේ අපිට පුළුවන් මෙතන where clause එකක් දෙන්න. where clause එකක් දීලා මම කියනවා first name එක Amanda. ඒ වගේම and operator එක දීලා අපිට කියන්න පුළුවන් last name එක Moses. හයි මෙතන and operator එකක් දීලා අපිට කියන්න පුළුවන් term name එක දෙන්න පුළුවන්. term name එක අපෙන් අහලා තියෙන first term එක. එතකොට term name එක දෙනවා මෙතන first term කියලා. මම කෝඩ් එක එන්ටර් කරගන්නවා. එතකොට මේ විදිහට තමයි අපි පළවෙනි question එකට අදාළ කෝඩ් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒතර මම මේක එක්සිකියුට් කරගත්තොත් එහෙම අපිට බලා ගන්න පුළුවන් total එක එනවා 265ක් කියලා. Amanda Moses කියන ස්ටුඩන්ට් ගේ first term එකේ marks වල එකතුව. එතකොට අපි ඊළඟ question එකට ගියොත් එහෙම ඒකේදී අපි අහනවා what is the sum of the marks obtained by නිසංසලා වික්‍රමනායක student studying in class 11B for subject in the second term. එතකොට අපි මෙතන අහනවා 11B කියන ක්ලාස් එකේ ඉගෙන ගන්න නිසංසලා වික්‍රමනායක කියන ස්ටුඩන්ට් second term එකේදී all subject වලට අරන් තියෙන marks වල එකතුව හොයන්න කියලා. එතකොට ඒකත් අපිට පුළුවන් query එකකින් ගන්න. එතකොට මම මේක clear කරගන්නම්. එතකොට අපිට පුළුවන් මෙතන type කරගන්න query එක. මෙතන type කරගන්නවා select sum එක mark වල. එතකොට from student exam mark report table එක ඒකට මම inner join කරගන්නවා exam term table එක. අපිට කියන්න පුළුවන් exam term table එකේ term id එක සමානයි student exam mark report table එකේ exam term id එක. ඒ වගේම අපිට මෙතන inner join කරගන්න ඕනි student table එක. එතකොට එතනදී අපිට කියන්න පුළුවන් student exam mark report table එකේ student index number එක සමානයි student table එකේ index number එක.
ඒකම අපිට මෙතන ඉන්න ජොයින් කරගන්න ඕනේ ක්ලාස් ටේබල් එක. ඊට එතන මම කියනවා ස්ටුඩන්ට් ටේබල් එකේ ක්ලාස් ID එක සමානයි ක්ලාස් ටේබල් එකේ ක්ලාස් ID එක. ඒතර අපිට මෙතන where clause එකක් දෙන්න පුළුවන්. where clause එකක් දීලා මම කියනවා මෙතන student ගේ first name එක අපිට මෙතන දීලා තියෙනවා සංසලා කියලා. එතකොට මම ඒක ගන්නවා first name එක විදියට. ඒ වගේම අපිට මෙතන and operator එකක් use කරන්න පුළුවන්. use කළා මම කියනවා last name එක සමානයි මෙතන අපිට දීලා තියෙන්නේ වික්‍රමනායක කියලා. එතකොට last name එක අපිට මෙතන දෙන්න පුළුවන් වික්‍රමනායක. ඊට පස්සේ අපිට පුළුවන් මෙතන තව and operator එකක් දෙන්න. and operator එකක් දීලා මම කියනවා මෙතන term name එක සමාන වෙන්න කියලා. දැන් අහලා තින්නේ second term එකේ. එතකොට second term ඒ වගේම අපිට මෙතන පුළුවන් class එක දීලා තියෙනවා. ඒතකොට අපිට පුළුවන් class name එකත් ගන්න. class name එක දීලා තින්නේ 11B කියලා. එතකොට අපිට පුළුවන් මෙතනින් කෝර එක එන්ට් කරගන්න. මේ විදිහට තමයි අපේ කෝර එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මම මේක එක්සිකියුට් කරගෙන බලන්නම්. හරි. එතකොට අපිට සම් එක එනවා 248.56ක් කියලා. නිසංසලා වික්‍රමනායක කියන ස්ටුඩන්ට් ගේ second term එකේ subject marks වල එකතු. එතකොට අපි ඊළඟ question එකට ගියොත් එහෙම තුන්වෙනි question එකේ දැන් අහනවා find the sum of the marks obtained by සජිත්‍ර වික්‍රමසිංහ කියලා. අපිට යාගේ student index number එක දීලා තියෙනවා in mathematics and science in the first term. එතකොට මේකේදී අහනවා සජිත්‍ර වික්‍රමසිංහ කියන ස්ටුඩන්ට් first term එකේදී mathematics සහ science වලට අරන් තියෙන marks වල sum එක හොයන්න කියලා. එතකොට අපිට පුළුවන් workbench එකට යන්න. මම කලින් පොඩි ක්ලියර් කරගන්නම්. එතකොට අපිට පුළුවන් මෙතන type කරගන්න select sum from student exam mark record. ඒකට මම ඉන්නවා join කරගන්නවා exam term table එක. ඒකට එතනදී මම කියනවා exam student exam mark record table එක. මේක exam term ID එක සමානයි exam term table එකේ term ID එකට. ඒකම අපිට මෙතන ඉන්නවා join කරගන්න ඕනි subject table එක. එතකොට එතනදී මම කියනවා subject table එකේ subject ID එක සමානයි student exam mark report table එකේ subject ID එකට. ඊට පස්සේ අපිට පුළුවන් මෙතන where clause එකක් දෙන්න. where clause එකක් දීලා මම මෙතන කියනවා student index number එක සමානයි අපිට මෙතන දීලා තියෙනවා index number එක STU003 කියලා. එතකොට අපිට පුළුවන් ඒක ගන්න index number එක විදිහට. ඒ වගේම අපිට පුළුවන් මෙතන දෙන්න and subject name එක subject name එක දෙන්න පුළුවන්. ඊට පස්සේ මම දෙනවා මෙතන in කියලා brackets open කරලා අපේ subject දෙනවා brackets ඇතුලේ. එතකොට අපිට මේ දෙකේම සම එක හොයන්න ඕන හින්දා එතකොට අපිට කියනවා subject දෙක mathematics and science. එතකොට අපිට පුළුවන් subject දෙක මේ විදිහට type කරගන්න brackets ඇතුලේ. එතකොට brackets වලින් එළිය මම ආයි and එකක් දීලා කියනවා term name එක සමාන වෙන්නේ කියලා first term එකට.
ඒකට මම කෝඩ් එක එන්ටර් කරගත්තා. එතකොට මේ විදිහට තමයි අපේ කෝඩ් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. එතකොට මම කෝඩ් එක එක්සිකියුට් කරොත් එහෙම අපිට බලා ගන්න පුළුවන් දැන් 101.76 කියලා මාක්ස් එනවා සචිත්‍ර වික්‍රමසිංහ කියන. ඒ කියන්නේ මේ ඉන්ඩෙක්ස් නම්බර් එකට අයිති ස්ටුඩන්ට්ගේ මැතමැටික්ස් සහ සයන්ස් වල ෆස්ට් ටර්ම් මාක්ස් වල එකතුව. එතකොට අපි ඊළඟ ක්වෙස්චන් එකට ගියොත් එම හතරවෙනි එකේ දෙපෙන් අහනවා find the sum of the marks obtained by all the students of class 11B the subject of mathematics in the second term examination. එතකොට මෙතනදී කියනවා 11B එකේ all students ලගේ marks වල එකතුව හොයන්න කියලා mathematics subject එකේ second term examination එක. එතකොට අපිට පුළුවන් ඒක හොයන්න. මම මෙතන ලියා ගන්නවා select sum mark from student exam mark record. ඒකට මම ඉන්නවා ජොයින් කරගන්නවා. අපිට මෙතන කියලා තියෙන්නේ අපිට මෙතන ක්ලාස් එක ගන්න ක්ලාස් ටේබල් එකකින් ඉන්නවා ජොයින් කරගන්න ඕනේ. ඒ වගේම සබ්ජෙක්ට් ටේබල් එකකින් ඉන්නවා ජොයින් කරගන්න ඕනේ. ඒ වගේම එක්සෑම් ටර්ම් ටේබල් එකකින් ඉන්නවා ජොයින් කරගන්න. ඒකට මම මුලින් සබ්ජෙක්ට් ටේබල් එක ඉන්නවා ජොයින් කරගන්න. එතකොට අපිට පුළුවන් කියන්න ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් ටේබල් එකේ සබ්ජෙක්ට් ID එක සමානයි සබ්ජෙක්ට් ටේබල් එකේ සබ්ජෙක්ට් ID එකට. ඒ වගේම මම ඉන්නවා ජොයින් කරගන්නවා මෙතන එක්සෑම් ටර්ම් ටේබල් එක. ඊට කියන්න පුළුවන් එතන එක්සෑම් ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් ටේබල් එකේ එක්සෑම් ටර්ම් ID එක සමානයි එක්සෑම් ටර්ම් ටේබල් එකේ ටර්ම් ID එක. ඒකම අපිට මෙතන ඕනි ක්ලාස් ටේබල් එක ජොයින් කරගන්න. ක්ලාස් ටේබල් එක ජොයින් කරගන්න අපිට ස්ටුඩන්ට් ටේබල් එක ජොයින් කරගන්න වෙනවා. එතකොට මම ස්ටුඩන්ට් ටේබල් එක ජොයින් කරගන්නම්. පස්සේ මම අපේ ක්ලාස් ටේබල් එක ජොයින් කරගන්නම්. හරි. එතකොට අපිට මෙතන where clause එකක් දෙන්න පුළුවන්. where clause එක දීලා කියන්න පුළුවන් අපිට බලන්න කියලා තියෙන මෙතන sum එක හොයන්න කියනවා all students ලගේ class 11B subject එක mathematics ඒ වගේම term එක second term. එතකොට අපිට පුළුවන් subject name එක බලන්න ඕනින් subject name එක mathematics ඒ වගේම and එකක් දීලා ගන්න පුළුවන් exam term name එක second term ඒ වගේම අපිට කියන්න පුළුවන් class name එක B. හරි. එතකොට මේ විදිහට තමයි කෝඩ් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. එතකොට මම මේක එක්සිකියුට් කරගත්තොත් එහෙම අපිට බලා ගන්න පුළුවන් අපිට සම් එක එනවා 301.06ක් කියලා 11B එකේ ස්ටුඩන්ට්ස් ලගේ සෙකන්ඩ් ටර්ම් එකේ මැතමැටික්ස් වල ටෝටල් එක. හරි. ඒ විදිහට තමයි අපේ question set 26 එකට answers ගත්තේ. එහෙනම් හම්බෙමු තවත් වීඩියෝ එකකින්. thank you.